හෙලෝ හෙලෝ ගයිස්, ඔයාලට කොහොමද? අද මං අර අලුත් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා අද. අද නෙමෙයි, ඒක ඇවිල්ලා දැන් දවස් දෙකක් විතර වෙනවා. මේ තියෙන ගයිස් ඒ ඉවෙන්ට් එක Lost Treasure මොකක් හරි එකක් තමයි තියෙන ඒ ඉවෙන්ට් එකේ නම. මං ඒකේ දෙකක් නම් ගත්තා. මං ඔයාලට කියලා දෙන්නම් කරන හැටි. මෙතන ගයිස් ෆොටෝ එකක් තියෙනවනේ. මේ තියෙන ෆොටෝ එක හරිද? මට පේනවා ඇති. ඒ ෆොටෝ එකේ රූපේ මේ කොටු ටිකෙන් හොයන්න තියෙන්නේ. හරිද? මේ කොටු ටිකෙන් හොයන්න තියෙන්නේ. ඔයාලට තේරෙනවා ඇති මේ තියෙන රූපයක් ඔය රත්රන් පාට වගේ. ඒක මේ කොටු ටිකේ හොයන්න තියෙන්නේ. මෙහෙම ටච් කරලා. ටච් කරන්න ගයිස් ඔයාලට කරන්න තියෙන මිෂන් කියලා තියෙන්නේ මේ පැත්තේ. මිෂන් කියන එකට ගිහිල්ලා ඔයාලා මේ ටාස්ක් මේ ඩේලි මිෂන් කරන්න තියෙනවා. ටාස්ක් තමයි තියෙන්නේ ඉතින්. ඒ ටික ඔයාලා කරලා මෙතන පොඩ්ඩක් බලන්න. හරි ගයිස්, මේ ඔයාලා එකක් මේකෙන් ටච් කරලා එකක් හරි දෙකක් හරි ඕන ගණන් ටච් කරලා මේ සර්ච් කියන එක දෙන්න. ඒ කෑලි වලට වඩා ටච් කරන්න බෑ. මේ කෑල්ල ටච් කරලා දෙන්න. මං ඒරියා තුනට ගිහිල්ලා තියෙන්නේ ගයිස්. දැන් තුනේ ඉන්නේ, තුන පුරවන්න ඕන. ඔයාලා මේ ටාස්ක් දෙක මේ දෙක කරලා එහෙම කරන්න ඕන ගයිස්. මං එහෙනම් ගයිස් ඔයාලට පෙන්වන්න ඕන නිසා මං මිෂන් එකක් ගහන් එන්නම් ටක් ගාලා. මං CS rank එකක් ගහන් එන්න ක්ෂණිකෙන්ම. CS නෙමෙයි ගයිස් ගහන්න ඕන, BR rank දෙක. තුනක් ගහන්න ඕන. මං ටක් ගාලා ගහගෙන එන්නම් ගයිස්. හරිද? 2000 years later. ඔන්න ගයිස් මේ BR තුනක් නම් අමාරුවෙන් හරි ගහගත්තා. දැන් ඉතින් මේක ක්ලේම් කරගමු. හරි ගයිස්, ක්ලේම් කරගත්තා. දැන් අපි මේ කොට්ටක් එක කොට්ටක් හොයාගමු. මේ කොට්ට දීලම සර්ච් කියන එක දෙනවා. හරිද? එතන මුකුත් නෑ. හරිද? සල්ලි 10ක් හමුණා. අපි තැනින් තැන දීලා බලමු. හරි ගයිස්, අන්න ඒක එකක් හමුණා. ඒක දැන් මෙන්න මෙහෙම ඇත්තේ ගයිස්. අඩෝ නෑ ගයිස්. හිතලා බලලා තමයි ගයිස් කරන්න තියෙන්නේ. මේකෙන් ඕන. හරි ගයිස්, ඒකත් ආවා. දැන් අපි තක දීලා බලමු මේක. ඒකත් ආවා ගයිස්. දැන් මේකත් දීගමු. ඒකත් ආවා ගයිස්. ඔන්න ඒකත් අපි කම්ප්ලීට් කරා. මේක පැත්තක් හරි කියලා මෙතන වැටිලා තියෙනවා ගයිස්. දැන් මේ පැත්ත කරන්න තියෙන්නේ. පැත්ත කරන්න නම් මට දැන් ටාස්ක් තියෙන දෙකයි. එක මේ පැත්තේ ඇත්තේ. අඩෝ නෑ ගයිස්. කොටු හතරක් තියෙන තැනක් බලන්න. මේක දීලා බලන්න. නෑ ගයිස්, අන්න ඒ විදිහට තමයි කරන්න තියෙන්නේ මේක. ඔයාලත් ඒක ඒ විදිහටම කරන්න. මේ පළවෙනි එකේ කරන් තියෙන එක පෙන්නනවා එතන. ඒක ඒ විදිහට තමයි ගයිස් හදන්න තියෙන්නේ. එහෙනම් ගයිස් වීඩියෝ එක එන්ඩ් කරන්න පුළුවන් නේද දැන්? වීඩියෝ එකක් දැන් කරලා ඉවරයිනේ. ගයිස් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ තව දුරටත් ගෙන්න ගන්න පුළුවන් ඔයාලට. ගයිස් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔබාගන්න මං ආයෙ කියන්න. ගයිස් ඔයාලට මාත් එක්ක කස්ටම් ගහන්න පුළුවන්. කස්ටම් ගහන්න එනවා නම් රික් එකක් දාන්න මං ID එක කියන්න. මෙතන ගයිස් ID එක 34 47 77 02 39. ආ කියන්න 34 47 77 02 39. හරිද ගයිස්? අන්න ඒක තමයි ID එක. රික් එකක් දාලා තියන්න මං ගන්නම්. ඊපස්සේ ගයිස් ඔයාලට මේ ලයිව් වල සෙල්ලම් කරන්න පුළුවන්. මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් 1000 පැන්නුවොත් ඔයාලට ලයික් වල ලයිව් වල සෙල්ලම් කරන්න පුළුවන් ගයිස්. ඒක නිසා සබ්ස්ක්‍රයිබ් කරලා. 10,000 පන්නන්න ගයිස් වීඩියෝ එක එන්ඩ් කරනවා.